බීලානේ. අපෝ පිස්සුද සර්? බීලා වාහන එළවන එක හරි නෑනේ. එහෙනම් මං හිතන්නේ ඔය එන්නේ කිරි සුවඳ වෙන්න ඇති. ලයිසන් ඉන්ෂුරන්ස් ගන්නකො මහත්තයා. නෑ අරින්න එපා. ලයිසන් ඉන්ෂුරන්ස් ගන්න. මොකෝ මහත්තයා? ස්ටෑන්ඩ් එකද? හ්ම් හරි. බැහැලා එන්නකෝ. ඇත්තටම සර් මේ මගේ යාළුවෝ කීප නමක් සොරි මේ භක්තිය වැඩිකමට වැරදුනේ මේ මගේ යාළුවෝ කීප දෙනෙක් පොඩ්ඩක් සෙට් වෙලා හිටියා. මං පොඩ්ඩක් එතෙන්ට ගියා සර් මට බල කරා බොන්න කියලා. මං කිව්වා සර් මං බීලා වාහන එලවන්නේ නෑ මට නම් බොන්න එපා කියලා. සර්ට කියන්නේ සර් මුන් ඇඬුවා පොඩි උන් වගේ ඉකි ගගා ඇඬුවේ. තමන්ගේ අතිජාත මිත්‍රයන්ට එහෙම කරනවද කියලා. මං සර් ඊට පස්සේ දුකට බැරිම දැන චූටි බියර් වීදුරුවක් බිව්වා සර්. ඇත්තටම ඒකත් කටේ අලා ගත්තේ නෑ කෙලින්ම ඩග්ලස් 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 කියලා උගුරු තුනට ඇතුළටම පස්ස ගත්තා. සර් බියර් ටිකක්ලු බිව්වේ. ආ. හ්ම්. චූටි. තමුන්ට නිකමටවත් හිතුන්නේ නැද්ද බීලා මේ පාර යනකොට මෙහෙම දෙන්නෙක් ඉඳී කියලා? අනේ අම්මපා මතක් වුණා සර්. ප්‍රශ්නේ තියෙන්නේ දැන් අර එතන කට්ටිය ගහපු බ්‍රෑන්ඩ් එකට සර්ලා කැමතිද දන්නේ නෑනේ. අද ආවම හරි එක මොකද්ද කියලා.